ජර්නවිච්චා channel එකට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම හිතුවා ඔයගොල්ලොන්ට තවත් කේක් එකක් හදන හැටි පෙන්නන්න ඕනේ කියලා. මේ කේක් එක ඇත්තටම මම හදන්නේ මගේ බබාගේ කේක් ස්මෑෂ් එකට. ඉතින් ඒකෙදී ඔයගොල්ලෝ දන්නවා දැන් අලුත්ම ට්‍රෙන්ඩ් එකක් තමයි බේබි ෂවර් ගන්නවා. එතකොට බ්‍රයිඩ්ස් ටු බී ඔය වගේ කේක් තීම්ස් වලට කේක්ස් හදනවා. ඉතින් මේ කේක් එක මම හිතුවා මොකද සිම්පල් එකට පොඩියට ෆොටෝ ෂූට් වලට තමයි ඇත්තටම මේ කේක් ස්මෑෂ් එක සහ ළමයාට මුලින් බබාට ඉස්සෙල්ලා try කරන්න දෙන්න. ඉතින් ඒකට මම සිම්පල් කේක් එකක් හදන්න හිතුවා. මම කේක් එක ඇත්තටම ඊයේ බේක් කරගත්තා. අද ඩෙකරේෂන්. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මම සාමාන්‍යයෙන් කේක් එකක් බේක් කරලා මේ වගේ රැප් කරලා ඊට පස්සේ ඒක ෆ්‍රිජ් එකේ දාලා තමයි ගන්න ඩෙකරේෂන් වලට ඊසි වෙන්න. ඒ වගේම මෙහෙම රැප් කරලා ෆ්‍රිජ් එකේ දැම්මා කියලා ඒක කේක් එකේ සොෆ්ට්නස් එකට එතකොට මේ කේක් එක හයි වෙන්න බලන්න එහෙම මොකුත් නැහැ. ඔයගොල්ලෝ මේ වගේ ක්ලින් රැප් එකකින් හොඳට රැප් කරාම හොඳ තදට ටයිට් එකට කේක් එකට මොකුත් වෙන්නේ නැහැ. ඉතින් එහෙනම් බලමු කොහොමද සිම්පල් එකට කේක් ස්මෑෂ් එකට අවශ්‍ය වෙන විදිහේ ලස්සන කේක් එකක් හදාගන්න කියලා. දැන් මුලින්ම මේකට බටර් අයිසිං වලින් තමයි මම හදන්නේ. ඉතින් බටර් අයිසිං එකට අවශ්‍ය වෙන දේවල් ටික මම ඔයගොල්ලන්ට කියන්නම්. අයිසිං sugar මම මේක පයිපින් නොසල් එකක් අරගෙන ඔයගොල්ලෝ දන්නවා හැමෝම මේ පයිපින් නොසල්ස් ගන්න තියෙන තැන් සහ ඔයගොල්ලෝට කැමති නොසල් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මෙතන මේකේ තමයි මගේ ඔක්කොම නොසල් සෙට් එක තියෙන්නේ. මේකෙදි මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම පාවිච්චි කරන එක. මම අද පාවිච්චි කරන්නේ මේ විල්ටන් බ්‍රෑන්ඩ් එකේ 1M කියන එක. මේ 1M කියන එක මේකේ නිකන් ඔයගොල්ලෝ දන්න රෝස මලක් වගේ ඉන්නේ. ඉතින් ඒක තමයි මම පාවිච්චි කරන්නේ අද මේ කේක් එකට. මේක ඇත්තටම මම ඔන්ලයින් ගත්තේ. මේකේ පයිපින් නොසල්ස් 55ක් තියෙනවා. ඇත්තට මේක හරි වටිනවා. ඉතින් මේ සෙට් එකේ එකක් තමයි මම පාවිච්චි කරන්නේ 1M කියන එක විල්ටන් බ්‍රෑන්ඩ් එකේ. ඒ වගේම මට ජෙල් කලරින් තියෙනවා අයිසිං කලර්ස්. ඉතින් ඒකේ මම ස්කයි බ්ලූ කියන එක යූස් කරනවා. මොකද පුතාගේ බර්ත්ඩේ එක සහ පුතාගේ කේක් ස්මෑෂ් එක හින්දා මම ඒ කලර් එක යූස් කරනවා. මම තව ස්ප්‍රින්කල්ස් ටිකකුත් ගත්තා ඕන වුණොත් පාවිච්චි කරන්න. බටර් අයිසිං එකට අවශ්‍ය දේවල් මම කියන්නම්. sugar syrup ගත්තා. මොකද කේක් එකට මම සාමාන්‍යයෙන් කේක් එකක් ඩෙකොරේට් කරද්දී sugar syrup දාන හින්දා බටර් අයිසිං එකට ඕන දේවල් අපි දැන් බලමු. බටර් අයිසිං එකට අවශ්‍ය වෙනවා බටර් ග්‍රෑම් 500ක්. ඒ වගේම මෙතන කිරි තියෙනවා ෆ්‍රෙෂ් මිල්ක්. ඔයගොල්ලෝට කැමති නම් පිටි කිරි උනත් අරගෙන හදා ගන්න පුළුවන්. මෙතන තියෙනවා ටේබල් ස්පූන් 6ක්. මොකද මම ටිකක් ලොකු බැච් එකක් හදනවා. මට මේ දෙක මැද සෑන්ඩ්විච් කරගන්නත් ඒ වගේම මෙතන මේ නොසල් එකෙන් දානකොට සාමාන්‍යයෙන් පොඩි නොසල් එකකට වඩා ප්‍රමාණයක් අයිසිං අවශ්‍ය වෙනවා. ඉතින් ඒ හින්දා 1M එකෙන් හින්දා මම පොඩ්ඩක් වැඩිපුර අයිසිං ටිකක් හදා ගන්නවා. ඒ වගේම අයිසිං sugar අවශ්‍ය වෙනවා කප්ස් 6ක්. ඉතින් සාමාන්‍ය ඔයගොල්ලෝ දන්නා මේ වගේ කප් 6ක් ගන්න ඕනේ. ඔය ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඔයගොල්ලෝට කැමති නම් වැනිලා චුට්ටකුත් දාගන්න පුළුවන්. නැත්නම් එසන්ස් මොන හරි අවශ්‍ය නම් ඒකත් ඔයගොල්ලෝගේ කැමති රස පරිදි දාගන්න පුළුවන්. බටර් එක සාමාන්‍යයෙන් ගොඩක් සොෆ්ට් බටර් එකක් ගන්න එපා. මොකද එතකොට බටර් එකේ තෙල් බහිනවා මේ අයිසිං එක හදද්දි. ඒ හින්දා ඔයගොල්ලෝ සාමාන්‍ය කාම්බර උෂ්ණත්වය උනාට දැන් ලංකාව වගේ දේශගුණයක ඉක්මනට බටර් දිය වෙන්න බලනවා. ඒ හින්දා ඔයගොල්ලෝ සාමාන්‍ය විදිහට මේ වගේ හයියත් නැහැ නමුත් සොෆ්ට්මත් නැති ඒ වගේ මැද ප්‍රමාණයකට ආවහම ඒ වගේ තියෙද්දි බටර් එක හදන්න පටන් ගන්න බටර් අයිසිං එක. ඊට පස්සේ දැන් මේක අපි මුලින්ම කරන්නේ මේක විනාඩි 5ක් විතර සාමාන්‍ය මීඩියම් ස්පීඩ් එකේ මේක හොඳට වයිට් කලර් වෙනකන්. ඒ කියන්නේ හොඳ සුදු පාට. දැන් බටර් එක තියෙන කහ පාට නේක තනිකර කහ පාට නැති වෙලා හොඳට සුදු පාටට එනකම් මේක හොඳට බීට් කරගන්න ඕනේ. එතකොට තමයි බටර් එක හරි පදමට නැත්නම් හරි රෙසිපි එකට ඇවිල්ලා තියෙන අයිසිං එක හදන්න. එතකොට තමයි ඒක අර ෆ්ලෆි විදියට ඇවිල්ලා හොඳ රහට අපිට බටර් එක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙනම් මම මේක දැන් ඔන් කරනවා. දැන් බටර් එක මික්ස් වෙන අතරතුර මම මගේ කේක් එක කපාගෙන මගේ ගාව කේක් ස්ටෑන්ඩ් එකක් තියෙනවා. මම ඒකට මේක රෙඩි කරගන්නවා. දැන් මම කරන්නේ මේ කේක් එක ලේයර් එකකට හදා ගන්න ඕනේ. මේ හින්දා කේක් හරි ගානට කපා ගන්නවා. ඔයගොල්ලන්ට කැමති විදියක් කරන්න පුළුවන්. සමහර අයට පිහියෙන් ලේසි. දැන් මගේ ගාවත් ලෙවල් එකක් තියෙනවා. නමුත් සමහර වෙලාවට මට ඊට වඩා පිහියෙන් හදන එක ලේසි. දැන් මම පයිපින් බෑග් එකට නොසල් එක සෙට් කරගන්නවා.
මේ විදිහට එකක් සෙට් කරගෙන රෙඩි කරගන්නවා. මේ වගේ කලර් එකක් ආව. මේ කියන්නේ සම්පූර්ණ අර කහ ගතිය අඩු වුණාට පස්සේ මේක තමයි හොඳම වෙලාව ඕගොල්ලෝගේ icing sugar add කරන්න. දැන් මේක සාමාන්‍ය ස්පීඩ් එක අඩු කරලා ඒක මැෂින් එක රන් වෙන අතරතුර ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ කප් එක ගානේ හිමීට මේක බටර් icing එකට icing sugar ටික add කරන්න. දැන් මෙතන කප්ස් 6ක් මම add කරනවා. හිමීට add කරන්න ඕනේ නැත්නම් හැමතැනම දීසි වෙනවා. ඉතින් ඒ හින්දා මේක mix වෙනකොට ඊළඟ කප් එක add කරන්න. සාමාන්‍යයෙන් ග්‍රෑම් වලින් ගත්තොත් කප්ස් 6ක් කියන්නේ ග්‍රෑම් 750ක් විතර icing sugar. ඒක mix වෙනවා හොඳට. ඒක තව ටිකක් mix වෙන අතරතුර මම වැනිලා ටිකක් add කරනවා. ඒ වගේම පිටිකිරි නැත්තම් fresh milk මෙතන තියෙනවා tablespoon මේස හැඳි 6ක් තියෙනවා. ඒ ටිකත් හිමීට add කරනවා. මේ අතරතුර කලර්ස් නැත්නම් කලරින් ටික ඇඩ් කරනවා. හරි දැන් මට ඕන කලර් එක ගත්තා. මම ගොඩාක් තද නිල් පාටට ආස නැහැ. ඉතින් ඒ හින්දා මම ටිකක් ස්කයි බ්ලූ එක ඒ වගේ කිට්ටු පාටකට තමයි මේක හදාගත්තේ. දැන් අපි බලමු එහෙනම් කොහොමද කේක් එක අයිසිං කරගන්නේ කියලා. දැන් මුලින්ම අපි කරගන්න ඕනේ මම මේකේ හදන හින්දා මේකට හොඳට ස්ටික් වෙන විදිහට කේක් එක අල්ලගන්න හදා ගන්න ඕනේ. ඉතින් ඒ හින්දා මේ බටර් අයිසිං චුට්ටක් මම මේකේ ගානවා. එතකොට කේක් එක මේකට ස්ටික් වෙලා තියෙනවා. ඊට පස්සේ මේකේ හොඳට සෙන්ටර් එක බලලා ඔයගොල්ලන්ට පුළුවන් ඇඩ් කරගන්න ඔයගොල්ලන්ගේ කේක් එක. ඊට පස්සේ මම මේකට හොඳට sugar syrup දානවා. හරි දැන් මම මේක ඔයගොල්ලෝ මම ඉස්සෙල්ලා කිව්වා සෑන්ඩ්විච් කරගන්නවා කියලා. ඒ කියන්නේ මේකේ මැද්දට කේක් දාගන්න. ඔයගොල්ලන්ට පුළුවන් කැමති නම් ලේයර්ස් 3-4ක් නැත්නම් පොඩි පොඩි හීනියට ලේයර්ස් ඒක ඔයගොල්ලෝගේ කැමැත්ත විදිහට. ඉතින් මම එහෙම ලොකුවට ලේයර්ස් දාන්නේ මොකද මේක බබාගේ කේක් ස්මෑෂ් එක හින්දා. ඒ හින්දා මම කරන්නේ එක ලේයර් එකයි. කියන්නේ කේක් දෙක මැද්දට එක සෑන්ඩ්විච් එකක් නැත්නම් එක අයිසිං ලේයර් එකක් දානවා. මේ කේක් එකේ දෙපැත්තටම මම හොඳට sugar syrup දානවා. මේකේ මම එක ලේයර් එකක් අයිසිං වලින් දානවා. හේතුව තමයි අපි නොසල් එකකින් කරද්දි සමහර වෙලාවට අපි මේක අයිසිං වලින් කවර් කරගත්තේ නැත්තම් මේකේ අර හිඩස් අතරින් කේක් එක පේන්න පුළුවන්. ඒ හින්දා මම මේකේ එක ලේයර් එකක් සාමාන්‍යයෙන් ටිකක් නිල් පාටින් වැහෙන්න වගේ ලේයර් එකක් මම මේකේ අයිසිං දාගන්නවා. දැන් මේ විදිහට හොඳට මේක අයිසිං වලින් කවර් කරගත්තට පස්සේ මම මේක ෆ්‍රීසර් එකේ සාමාන්‍ය පැය භාගයක් විතර දාලා තියෙනවා මේ අයිසිං එක හොඳට මේකට හයි වෙනකම්. දැන් මම මේ වගේ ග්ලාස් එකකට පයිපින් එක දාගෙන තියෙන මොකද එතකොට ලේසි මේක ෆිල් කරගන්න. දැන් මුලින්ම කරන්නේ මේක පයිපින් බෑග් එකට දාගන්නවා. ගොඩාක් ලොකුවට මේක ෆිල් කරගන්නත් එපා. එතකොට ටිකක් අතට අල්ලන්න කරන්න අමාරු වෙනවා. මොකද එතකොට ඔයගොල්ලෝ පයිප් කරද්දි බරයි හරියට කෙලින් ගන්න බැරි වෙයි. ඉතින් සාමාන්‍ය ප්‍රමාණය ඔයාට අතට පහසු විදිහට මේක ෆිල් කරගන්න. ෆිල් කරගෙන ඉවර වෙලා ඊට පස්සේ අපි බලමු එහෙනම් කොහොමද ලස්සනට රෝසස් ටික පයිප් කරගන්නේ කියලා. හරි දැන් මම කේක් එක පයිප් කරගන්න යන්නේ.
මම මුලින්ම මේකේ යට ඉඳලා පයිප් කරන්නේ උඩට. එතකොට ලේසි නැත්තම් සමහර වෙලාවට පල්ලෙහාට යනකොට හරියට නීට් එකට ගන්න බැරි වෙනවා. ඒ හින්දා යට ඉඳලා කරන්නේ. ඉතින් දැන් මම කේක් එක හදලා ඉවරයි. මේ විදිහට තමයි අන්තිමට කේක් එක ඕගොල්ලන්ට පේනවා ඇති. ඉතින් හොඳට ආවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති රෝසස් එක එක ඕවර්ලැප් වෙලා නැත්නම් එක ළඟ ඕගොල්ලන්ට ඊසිලි හදා ගන්න පුළුවන්. ඉතින් මේ නොසල් එක හරිම ලේසි. අලුත් කෙනෙක්ට උනත් කේක් එකත් හදා බලන කෙනෙක්ට උනත් පහසුවෙන්ම හදා ගන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. මේ විදිහේ කේක් එකක් අපිට බර්ත්ඩේ එකකට උනත් හදන්න පුළුවන්. ඒ කියන්නේ අවශ්‍ය කලර් එක දාලා සිම්පල් එකට හදා ගන්න පුළුවන්. මොකද මේ වගේ කේක් එකක් අපි කඩෙන් ගන්න ගියොත් ඒක ලොකු ගාණක් වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ගෙදර ඔයාගේ බබාට නැත්නම් ඔයගොල්ලෝ ගෙදර කට්ටියට හදලා දුන්නාම ඒක වෙනම සතුටක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝ එකටත් කැමති ඇති කියලා. ඉතින් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ like කරන්න, share කරන්න, මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් comment එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු.